අන්තරන් ලංකාවේ පරිසරය දිනු කරන්න පරිසරය නැති වී යන මේ වන ව්‍යාපාරය වන විනාශේ නවත්වාගෙන ඉදිරියට කුඩා දරුවන්ට යහපත් රටක් ඇති කිරීමේ අදිස්ථානයෙන් තමයි අපි මේ වැඩසටහන පවත්වාගෙන යන්නේ. ලෝක පරිසර දිනය එහෙමත් නැත්නම් එන්වයරන්මන්ට් ඩේ මේක මුළු ලංකාව පුරාම අද සැමරුම් කරනු ලබනවා. ඒ අතරේ කොළඹ හම්සා විද්‍යාලයේ අපිත් තරුණ මුස්ලිම් සංගමයත් එක්ක එකතු වී ඒ කියන්නේ YMMA සමග එකතු වී මෙම දිනය සැමරීමට අපි තීරණය කරා. මේ පැළ සිටුවීම අද සිදු කරනු ලබනවා. මේකෙන් අපි බලාපොරොත්තු වෙන්නේ අනාගත දරුවන්ට පිරිසිදු පරිසරයක් ඒ වගේම හරිතවත් පරිසරයක් මේ පාසල් තුලින් අපි දරුවන්ට දෙන්න පුළුවන් හොඳම ආදර්ශයක් කියලා මම විශ්වාස කරනවා. ධර්මයක් ලබා දීමේ බලාපොරොත්තු වෙනවා. මේ දිනේ සාර්ථකව කර ගැනීම සඳහා විශේෂයෙන්ම පරිසරය සුරකීම කාගේත් වගකීමක්. ඒ වගේම සබහා ධර්මයට ආදරය කිරීමත් හැමෝටම එදිලා තියෙන වගකීමක්. විශේෂයෙන්ම අපි දන්නවා ලංකාව ගත්තොත් ඉතාමත් සුන්දර රටක්. නමුත් එක එක්කෙනාගේ විවිධ ආක්‍රමණයන් හේතුවෙන් අද අපිට මේ සුන්දරත්වය නැති වීගෙන යන බවක් තමයි අපිට දකින්නේ. විශේෂයෙන්ම වන විනාශය ඒ වගේ විවිධ දේවල් හේතුවෙන් අපිට මේ සුන්දරත්වය අහිමි යනවා. ඉතින් අපි හැමදිනාටම වගකීමක් තියෙනවා ඒක ආරක්ෂා කර ගැනීමත් ඒ වගේම අලුතෙන් පැලයක් සිටවලා නැවත ඒ අපේ සුන්දරත්වය අපිටම ඇති කරගන්න පුළුවන්. විශේෂයෙන්ම අද අපි මුක්ති විඳින්නේ අපේ මුතුන් මිත්තන් කරපු දේවල් තමයි. අපි හරියට බැලුවොත් අපි කිසිම දෙයක් කරලා නැහැ. අපේ මුතුන් මිත්තන් එදා පැල හිටවලා අපිට මේ සබහා ධර්මය හොඳ ආකාරයෙන් ලබා දීලා තියෙන හින්දා තමයි අපි විශේෂයෙන්ම හොඳ හුස්මක් ගැනීමට හෝ අපිට අවස්ථාවක් ලැබිලා තියෙන්නේ. ඉතින් අපි ඒකට ආදර්ශමත් වෙන්න ඕනේ. අපේ දුවා දරුවන්ට හොඳ අනාගතයක් ඇති කිරීමට මේ වගේ ගහක් හිටවලා ඒ ළමයින්ට හොඳ හුස්මක් ලබා දීමට අපි සියලු දෙනාම ඒ වගකීම බාර ගන්න ඕනේ කියලා මම හිතනවා. මම ඉතාමත් ගෞරවයෙන් ඉල්ලා සිටිනවා මේ හැම කෙනෙක්ම මේ වගකීම අරගෙන හැම කෙනෙක්ම අද හෝ තවත් දවසක පැලයක් සිටවමින් මේ අපේ ලංකාවේ සුන්දරත්වය ආරක්ෂා කරලා ඒ අනාගත දුවා දරුවන්ට හොඳ ආදර්ශමත් දෙයක් ලබා දීලා පැලයක් සිටවලා අපේ රට ආරක්ෂා කරන්න ඕනේ කියලා මම ඉතාමත් ගෞරවයෙන් ඉල්ලා